ආයිබෝන් සුබ දවසක් වේවා. මම අදත් ඔයගලන්ට රේන්දයක් කියලා දෙන්න ආවේ. මේ ටික ඔයගොල්ලෝ දැන් දන්නවා. මේ මුල්ම පාඩම. මේ විදිහට රේන්දයක් මේකෙන් අද මම පෙත්තක් ගොතන්න ලෑස්තිලා ඉන්නේ. දැන් මෙතනට එනකන් ඔයගොල්ලෝ දන්නවනේ. ඊට පස්සේ දැන් මේකේ තියෙන්නේ මෙතන 9ක් ගොතලා ඊට පස්සේ 3ක් ගොතලා 6ක් ගොතලා අනිත් පැත්ත හරවලා 3ක් ගොතලා මෙතන 3ක් ගොතලා ඊට පස්සේ 9යි මෙතන 3යි ඊට පස්සේ මම ආයෙ 3ක් ගොතනවා. දෙපට පිරවිල්ලකින් මේකට දානවා. මේ 6ක් ගොතපු එකට. මුල්ම පාඩම් මේ විදිහට දෙපට පිරවිල්ලකින් සම්බන්ධ කරනවා. ආයෙ දෙකක් ගොතනවා. ආයෙ දෙපට පිරවිල්ලකින් සම්බන්ධ කරනවා. ඒ අර 6 හිඩසටම දාන්න ඔක්කොම මේ විදිහට ගොතාගෙන යනවා. ආයෙ දෙකක් ගොතන්න. ආයෙ දෙපට පිරවිල්ලකින් එතනටම දාගන්නවා. ඒ විදිහට 5ක් එන්න දාගන්න. දැන් දෙකක් දාලා තියෙනවා. 2 3ක් දැම්මා. 4ක් දැම්මා. මේ විදිහට ගොතා ගන්න. ඊට පස්සේ ආයෙ දන්වල දෙකක් ගොතනවා. ඊට පස්සේ අනිත් පැත්ත හරවනවා. ඒකලා මේ දැන් අපි මේ දැන් ගෙතුවේ දන්වල දෙක දැන් මේ හිටස ඒකට පිරවිලි 3ක් දානවා. මේ විදිහට අර ගොතාගත්ත හිඩසට. ඊට පස්සේ එහා පැත්තකටත් දෙපට පිරවිලි 3ක් දානවා. මේ තවත් මොස්තරයක්. අනිත් එකටත් දෙපට පිරවිලි 3යි. ඒ විදිහටම පහටම පුරව ගන්න දෙපට පිරවිලි. මේ මතක නැත්තම් මුල් පාඩම් බලන්න ඕගොල්ලෝ. ඕගොල්ලන්ගේ යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. දැන් මේවා හිඩස් පහටම මම දෙපට පිරවිලි 3 ගානේ දාගත්තා. ඊට පස්සේ දැන් මේ මෙතන හිඩසට දන්වල 3ක් ගොතලා දාන්න. ඒකත් දෙපට පිරවිල්ලකින් දාන්න. මේ විදිහට. ඊට පස්සේ ආයෙ දන්වල 3ක් ගොතන්න. 3ක් ගොතලා මෙතන හිඩසට දාන්න. ඊට පස්සේ ආයෙ දන්වල 3ක් ගොතන්න. එතනම හිඩසට දාන්න. දැන් එතකොට අර පෙත්ත දැන් මේ යන්නේ. මුල් ආරම්භක paththaya පෙත්ත මතකද? ඒක යන්නේ. දැන් ආයෙ දන්වල 3යි. මේකට ඇදීමේ ගෙතුම. ඊට පස්සේ දැන් 9යි. මේ තුනේ හිඩසට දානවා. දැන් මුල් පාඩම්
දැන් මතක් වෙයි ඔයගලන්ට. ආය දන්නේ තුනයි. තුනයි එම හිටසටම දාන්න දෙපිට පිරෙල්ලකින්. හොඳ අලුත් පෙත්තක් මේ යන්නේ. දැන් මේක පැහැදිලි වෙන්නේ නැත්තම් මේ පෙත්ත බලා ගන්න ඔයගොල්ලන්ට පැහැදිලි වෙයි. හයක් ගොතන්න. හයක් ගොතලා අනිත් පැත්ත හරවලා මේ තුනේ හිටසට දාන්න. දැන් ආය තුනක්. ආයමත් තුනක්. දැන් ඊට පස්සේ ආයමත් තුනක් ගොතන්න. තුනක් ගොතලා මෙතන ඇදීමේ යෙතුමකින් මෙතන සම්බන්ධ කරන්න. දැන් ඔයගොල්ලන්ට මතක් වෙනවා ඉතින් මුල් පාඩම්. ඊට පස්සේ ආය 9ක් ගොතන්න. ඒකල මේ තුනේ හිඩසට දෙපට පිරවිල්ලකින් දාන්න. දැන් මේ අලුත් පෙත්තක්. ආයේ තුනක් ගොතන්න. ඊට පස්සේ ආයෙම තුනක් ගොතලා මේ 6 කෙතුවේකට දෙපට පිරවිල්ලකින් දාන්න. 6 3 දෙකක් ගොතන්න. දෙකක් ගොතලා ඒ වගේ 5ක් දානවා මේකට. 1යි 2යි 3යි 4යි 5යි 6 ඊට පස්සේ වම් පෙති 5ක් දාලා තියෙනවා. දැන් මේවා පුරවන්න ඕනේ. මේ පිරිවුවා වගේ පුරවනවා. ඔන්න ආයෙ දෙකක් ගෙතුවා අනිත් පැත්ත හැරෙව්වා. මේ මෙතන දැන් මේ අන්තිම අර දෙකක් ගොතාගත්ත හිඩසට පුරවනවා. 3ක් 2 3 ඊට පස්සේ අනිත් හිඩසට ආයෙම දෙපට පිරවිලි 3ක්. මේ විදිහට හිඩස් වලට දෙපට පිරවිලි 3 ගානේ දාගෙන යන්න දිගටම. ඔයගොල්ලෝ මාත් එක්ක දිගටම රැඳිලා ඉන්න. මම මේ ගෙතුම් පාඩම් කරලා ඉවරනාට පස්සේ මම ඔයගොල්ලන්ට මේස් එකක් වූල් වලින් ගොතන්න කියලා දෙන්න. පොඩි බබාලාගේ තොප්පියක් කියලා දෙන්න. මේ යාළුවන්ට බලන්න මේ පාඩම් ෂෙයා කරන්න ඕගොල්ලන්ගේ. අනිත් අයත් එක්ක අපි දැනුම බෙදාගමු. දැන් මම මේ පෙති පහම පුරවලා ඉවරයි. ඔන්න. දැන් ඔයගොල්ලන්ට මේ දැක්ක නේද? ඊට පස්සේ මෙතනට ආය 3ක් ගොතන්න. 3ක් ගොතලා මේ මෙතන හිඩසට දාන්න. දෙපට පිරවිල්ල. ආය 3ක් ගොතන්න. මම ගොතලා මේ ඉස්සෙල්ලා මුල් පාඩමේ අර දඟල් තුනේ හිඩසට දාන්න. මේ විදිහට පෙති ටික පෙත්ත ගොතාගෙන යන්න. ඔන්න දැන් පෙති දෙකක් ගොතලා ඉවරයි මම. මෙන්න මේ විදිහට.
ඒ විදිහට ටිකක් දිගට ගොතපු එකක් තමයි මේ තියෙන්නේ. මේ විදිහට ඔයගොල්ලෝ ගොතාගෙන යන්න ඔයගොල්ලන්ට අවශ්‍ය ප්‍රමාණයට යාරයකමාරක් ওই විදිහට පුළුවන්. ඔයගොල්ලන්ට ඇඳුම් වලට අල්ලගන්න අවශ්‍ය ප්‍රමාණයට ගොතාගෙන යන්න. එහෙමනම් අද දවසට නතර